ஐபவான் தேசபாலனைய கெனக்குட்ட தர்மக்க உணந்துவ தனவன இவகேம் ரசவத் மாத்ருக்காவாக புனாட்ட ஏத்தமைக்குட்ட ஏக்க நீரச உதாசின ஹங்கிம் மதுக்கிறன மாத்ருக்காவாக தமி தேசபாலனைய தேசபாலன கதா தேசபாலன வேதிகாவ கேலா கியனக்குட்டம் சமார கெனக்குட்ட ஒலுவட்டென்னே மத Harawat Vedagat Deval Katakarapu Bhoomiya Khedira Nimei Venni Puluvani. E Sthanavalin Samharilata Minisunta Haasya Matukarana, Upahaasya Genena, Vairaya Paturuvana, Avastha Onaya Taram Mithinin Mahajanata Veta Sannivedine Venni Vakila Vilaavakata Kenikota Hithenni Puluvani. The Methanvalin Siddhavennuone Karne Ekada. Emanettamme Deshapalane Rate Omanayipakam Gena Katakarana, Hema Sangwadekata En Aradhane Karana, Pratipatti, Etakota Piliganim, Avadhanaya, Moolikathwe Yutu De, Adi Deval Pilibandava, Ganudinuwak Karana Tanak, Noviya Yutuda. Me Karunu Api Salakilata Aragena Api Matrukawak Yojana Karanawada, Pravina Deshapalana Ha Samaja Vishleshaka Milinda Maragoda Mahata Samaga Obata Genena, Milinda Samaga Niyamarthaya. E Matrukawa Tamai Deshapalanaya Vinodaswadaya Pirisada. Api mek ehuwoth oba wenima janathawagen oun monawa kiyawida kiyana tenin api patan gamu. Mai din me kawadakath din rata sidak wenna naha din rata hama dama ekatana thamai din. Me kawadara din mehema giyoth rata vinasa wenna yanawa din me desapalakniyo rata vinasa karanawa eken egollo kanawa horakan karanawa me degollonda degollonda den eka patthak kala ayeta payinawa meheta payinawa horakan karanawa. Oka thamai din desapalana kiyanne. Desapalan juga ni bihulu kerja, parlimen tegar kat bihulu kerana Montessori apa ke, ini mana yang innoan? Parlimen tegar dia, am rata deh apa tak kena dia kena ikat ager innoan. Rata desapalan juga, rata jangan tau bihulu kerja lagi na, ya Allah siapa pun dino, api duk pun dino. Itu masih ding, api duk egolan apa inna? Egolan kocer aku makarap, egolan mono mono hari kena siapa pun dengan inno. Bihulu kerja nanti na rata jangan tau egolan. Desapalan juga kena dia bihulu kerja, raja kali itu under ella. Raja kali nang hiti ek andre ini, dan me jangan tahu kini hari itu andre ella deshapalan loki noy bano betul mat. Dan betul mat deshapalan ni diri kat dekim tienno ya parlimen tu atle khati itu kerapu amat yansha darapu ratata jam jam alut adahas ginapu, eva kreatmak keran utsahay darapu eva rajin darin nek nek kerana sedunia wasani, emak ini. Ini sahabi me jangan tahu betul tienno balapurut tu ella ingi tamai ye falaune ya adahas kepe. Apa itu ni patangga mu? Dan jantawa tu lo balapur tu tiennah. Arey samar niujenya ni. E balapur tu sahaywa gana deshapalna kian ge denumbat khama gana. Apa hitala balam? Upajasantra wade thulah apa main nama hotel oke mangita. Ni apa rata itu ratne me. Apa katakan lah tiennah apa anik pada seranolat. Oke me inne atremedi kanak. Ekek hetu ekek saadak mata deshapalan panti agian, deshapalan me sanskruti agian, wiswasye bindi latiyan. Mangitan ape rata ek anteh temagi hilatiyan, anik rata alol ekek akar eta, ek min pawati no. Ini apitah mangitan apit budimat samaja kadir mulimma kadapata kideri pita apigian. Api membalan nona mukod, pada Chandra Wade ke ane, api toran nona ini ojitek, api dengan penisitin. Iti e putgalaya, ho e paksha, api arumun istakaran ini nattan, api itu menaskaran na wasta ino, api itu eka keragangan na beri nang muka kari he tu agat. Itu korat amai bayan agat, ini kemat mekiuwa meka binasa ino aikira. Eka beri ni dati ino, mih magiot. Muka dengan api, keka ada kim labagan, no api putgalio toralai, ya wano keka tanah turuleta, api paksawaleta candu deno, hebe anti mata, mereka mana sakna itu terus mereka ini nak kada beti pakai no, itu kota ini, tapi itu kota tamai biplaba ini, keka akar itu, dengan api sejarah seperti no api samaje biplaba, ini nak darunu biplaba ini nanti dati no, ini mereka karena
අපි වෙන මිනිසුන දොස් කියන්න බෑ අපිම මේක ගැන හිතන්න වෙනවා ඒක තමයි මෙතන තියෙන මේ කඩපත දිහා බලලා අපි අපේ අතර අපේ අපිම සාකච්ඡාවක් කරන්න වෙනවා කොහෙද වැරදුනේ කියලා දැන් මේ දේශපාලනඥයෝ මේ ගැන නොදැනුම්ගතව ඉන්නවා කියලා අපිට කියන්න බෑනේ එහෙමවත් දැනුමක් නැත්නම් අපි ඔතනට ගිහිල්ලා වැඩ කරන්න සුදුසු කම් තියනවා කියලා හිතන්නත් ඕනේ නෑනේ ඇයි ඒක ලොහම හැසිරෙන්නේ මම හිතන්නේ මේ තියෙන සංස්කෘතිය මම හිතා කවුරුත් පාර්ලිමේන්තුවට හෝ ප්‍රාදේශීය සභාවකට හෝ සමූපකාරයකට ඉදිරිපත් වෙන්නේ නැහැ නරක වැරදි වැඩ කරන්න කියලා. යම් කිසි දර්ශනයක් ඇතෝ සුළුතරයක් ඇති. හැබැයි සාමාන්‍යයෙන් බහුතරයේ ඇතුල් වෙන්නේ මේ යම් කිසි සේවය කරන්න දර්ශනයක් ඇතුව. හැබැයි ඇතුල් වුණාම කොටු වෙනවා සංස්කෘතියකට. ඉතින් ඒ සංස්කෘතිය වෙනස් කරන්න තරම් ශක්තිමත් නායකයෝ අපේ සමාජේ නැහැ. ඒක ඉතින් මම දොස් කියන්නේ දිගටම ඉහළින්ම ඉන්න නායකත්වවලට. මොකද ඒගොල්ලන්ට තමයි අවස්ථාව තියෙන්නේ. ඒ ආත්ම ශක්තියක් ඇතුව ඒක වෙනස් කරන්න. ඉතින් ඒ සදැන් මේ අවුරුදු 70ක් මෙහෙම මෙහෙම ඇවිල්ලා 70කටත් වැඩි හැබැයි නිදහස් යුගයේ අවුරුදු 70ක් මෙහෙම මෙහෙම ඇවිල්ලා අපි සංස්කෘතියක් හදාගෙන තියෙනවා. හැබැයි ඒකේ මේ බැලුවොත් ඉදිරියට මුල් අපදී අපේ අවුරුදු 70 ගැන අපි කතා කරනකොට ලබන අවුරුද්ද අපට අවුරුදු 70ක් නිදාස ලබාගෙන මේ මුල් අවදියේ එක පන්තියක් තමයි රට පාලනය කෙරුවේ. ඉතින් මේ පන්ති රාමුවක් තුල රට ගියා එක මට්ටමක. ඊට පස්සේ අපේ මේක මීට වැඩිය ප්‍රජාතන්ත්‍රවාද බලවේගෙ ඉදිරිපත් වුණා. දැන් බලනකොට මේකත් මේ පන්ති යුගයෙන් එළියට එන යුගය. ඉතින් ඒක හොඳයි සමාජයක. මොකෙක පන්තිය පාලනය කරන එක රටක් ඒක හොඳ නැහැ. හැබැයි මේ මෙහෙම වෙනස් වෙන පරිවර්තන මොහොතේ අපි බලන්න ඕනේ මොකද්ද අපි ඇතුල් වෙන අලුත් සමාජය කියලා. ඒක ගැන අපිට අවබෝධයක් නැහැ වගේ. ඒකට ඉදිරිපත් වෙන නායකයොත් නැහැ ඒ දර්ශනය ලබා දෙන්න මට. හැබැයි ජනතාව කියන්නේ ජනතාව තුළ යම් ප්‍රමාණ වලින් ඒක තියෙනවානේ. ඒ අවබෝධය තියෙන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ ඒකනේ ඒගොල්ලෝ මෙසවිලි නගන්නේ. මේගොල්ලෝ මේ ජෝකර්ලා වගේ හැසිරෙනවා මිනිස්සු විදිහට කියනවා හැබැයි අපි එතකොට තීන්දුව ගන්නකොට ඒවා හිතලා තීන්දුව ගන්නවද නැද්ද කියන එක ගැනත් අපි බලන්න ඕනේ. ඒ කියන්නේ අපි ප්‍රජාතන්ත්‍රවාද තීන්දුව ගන්නකොට එහෙමද අපි මේ බැලුවොත් හැම දෙනාම කියන්නේ පාරේ ගිහිල්ලා ඕන එක්කෙනෙක්ගෙන් අහුවොත් දේශපාලඥයෙක් ගැන විශ්වාසයක් නැහැ. බලනවා. ඒක පැහැදිලි. ඒක අසාධාරණත් නැහැ. ඒ වගේම ඒක හරහා වෙන්නේ අපේ ප්‍රජාතන්ත්‍රවාද ක්‍රමයම අපි දැන් හැල්ලු කරන එක. ඒ කියන්නේ දැන් ඉස්සර මන්ත්‍රීතුමෙක් කිව්වම ගරු කරන චරිතයක්. ඇමති කෙනෙක් කිව්වම ගරු කරන චරිතයක්. ජනාධිපති කෙනෙක් කිව්වම එහෙමයි. අද එහෙම නැහැනේ. ඒ නිලතල වලට කිසිම ගරුත්වයක් නැහැ. ඒ මන්ත්‍රී කෙනෙක් හෝ ඇමති කෙනෙක් ලොකු වාහනයක් ආවොත් කියන්නේ අන්න හොරකම් කරලා වාහනය ගත්තයි කියලා. ඉතින් ඒ වගේ මට්ටමට ආවම ඒක හරි භයානකයි. හැබැයි විසඳුම තියෙන්නේ අපේ අතේ. ඒකත් අපි තේරුම් ගන්න ඕනේ. මේ සංස්කෘතියෙන් එළියට එන්න, මේ උගුලෙන් එළියට එන්න ඒකට මේ විසඳුම තියෙන්නේ අපේ අතේ. අපේ කියන්නේ මේ සමාජය අතේ. අපි හැම දෙනාගේම අතේ. හරි. අපිට තව කතා කරන්න දේවල් ටිකක් තියෙනවා. අපි පළමු විරාමයට ගිහින්. අද මිලින්ද සමග නියමාර්ථයේ මාතෘකාව දේශපාලනය විහිළුව නැත්නම් විනෝදාස්වාදයේ පිණිසද කියන මාතෘකාව. දැන් මේක අහපුවාම රටේ ජනතාවගෙන් වැඩි කොටසක් ඔව් ඒ පිණිස තමයි දැන් මේක හැසිරෙන්න කියන එක ගැන කියනවා. දැන් අපිට තව අදහස් සලකලා බලන්න පුළුවනි ඉදිරියේදී. දැන් ඇයි දේශපාලනඥයාට මෙහෙම වුනේ? දැන් මේක එකපාර සිද්ධවෙච්ච පරිවර්තනයකුත් නෙමෙයි. මොකක්ද එහෙම සිද්ධ වෙන්න හේතුව? ගරා වැටෙන්න මෙතනට එන්න ප්‍රධාන ප්‍රශ්න මත කරලා විහිළුවක් කරලා එතන නැගිටලා යන්න එතනට එන්න හේතු වෙන්නේ මේකේ එකක් තියෙන්නේ මං හිතන්නේ සංනිවේදන ක්‍රම මාධ්‍ය මොකෝ අපි අර මේ සවුන් බයිට් කියන යුගයට නැතුළුනේ. ඒ කියන්නේ කෙටියෙන් එකක් වොයිස් කට් එකෙන් තමයි ඒක මේ රූපවාහිනී නාලිකා එක්ක ආපු එකක්. සමාජ මාධ්‍ය හරහා ඒක ඊට වැඩි අන්ත වෙලා තියෙනවා. ට්විටර් එක වෙන්න පුළුවන්, ෆේස්බුක් එක. ඒ කෙටියෙන් ඒ විදිහට දැම්මොත් මිසක් මිනිස්සු බලන්නේ නැහැ. මිනිස්සුගේ අවධානයත් හරි අඩුයි, කියවන්නේ නැහැ.
ඉතින් අර ඒක මං හිතන්නේ එක පැත්තක් මේක. ඒක එකම හේතුව නෙමෙයි එක පැත්තක්. ඉතින් මේ මේ දැන් ජාත්‍යන්තර අදහස් බැලුවොත් එහෙම ජාත්‍යන්තර පැත්තෙන් දැන් අපි මුගදෙනෙක් කතා වෙන එක තමයි ඩොනල්ඩ් ට්‍රම්ප් කියන සාධකය. ඒකේ දැන් එක්සත් ජනපදයේ ප්‍රජාතන්ත්‍රවාදය අපේ අන්තයටම ගිහිල්ලා නැහැ මේ විකෘති වීම. හැබැයි සමාජයේ එක කොටසක් විශ්වාස කෙරුවා මේ මේ ඒගොල්ලන්ගේ අපේක්ෂා ඉෂ්ට වෙන්නේ නැහැ දේශපාලන නායකයෝ හරහාගේ. ඉතින් ඒකට වෛරයෙන් තමයි මේ ඩොනල්ඩ් ට්‍රම්ප් කියන සාධකය තෝරගන්නේ. ඒගොල්ලෝ දන්නවා එයා එයාට කිසි අත්දැකීමක් නැහැ පරිපාලනය කියන්නේ රටක් පාලනය කළ එක නැහැ. එයා ආවේ මේ මේ ඒ තියෙන මේ පන්තිය දේශපාලන පන්තිය විනාශ කරනවායි කියන අදහසින් ඒක විප්ලවයක් හැටියට යාවේ. හැබැයි එයා විශාල දාර්ශනිකයෙක් නෙමෙයි කියලා මිනිස්සු දැනගත්තා. හැබැයි මිනිස්සුන්ගේ අදහස තිබුණේ මොන හරි කළා වෛරය පිට කරන්න ඕනේ කියලා. ඒ කොටස. ඉතින් වෛරය එහෙම පිට වුණාම දැන් ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ හැසිරීම බැලුවත් එයා ප්‍රධාන මාධ්‍ය ආයතන ඔක්කොම එයාට විරුද්ධයි. එයා ඒගොල්ලෝ එක්ක හැප්පෙනවා. හැප්පිලා තමයි එයා පෝෂණය වෙන්නේ. අනිත් පැත්තෙන් එයා ට්විටර් එකෙන් එක එක ඒවා කරනවා, අලුත් සිද්ධි ඇති කරනවා, මිනිස්සු හප්පනවා, එයා එක එක අමුතු පුද්ගලයෝ පත් කළා, පුද්ගලයෝ අහිං කරනවා. ඉතින් ඒ ඒ එයාටත් හුරු වෙලා තියෙන්නේ ඔය සංනිවේදනය දැන් ඒ විදිහට මේ මේ පාවිච්චි කළා එයා ගමන යන්නේ. ඉතින් ඒ යුගයේ අන්තය තමයි ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ පේන්නේ. දැන් අපේ සමාජෙත් එහෙමනේ බලනකොට වෙන විදිහකට දැන් හවස රූපවාහිනී ප්‍රවෘත්ති බැලුවොත් එහෙම කටකඩිච්ච කතා තමයි කියවෙන්නේ. දැන් හොඳ බුද්ධිමත් ඇපති කෙනෙක්ගේ ගැහුවොත් ඇයි ඒක කිව්වේ කියලා එයා කියයි නෑ ඉතින් අනික් දේවල් කිව්වම දාන්න නෑනේ මේක දැන් කිව්වම තමයි දාන්නේ කියලා. ඉතින් ඒ කියන්නේ මේක ඔක්කොම විහිළුවක් කරලා තියෙන්නේ. දේශපාලන දේශපාලනඥයන් ප්‍රචාරකවාදීව හැසිරෙනවා විතරයි. විතරයි. ඉතින් ඒක ඒක ඒගොල්ලන්ගේ වගකීමත් වගකීමක් ඇතුළේ නෙමෙයි ඒගොල්ලෝ හැසිරෙන්නේ. ඒක අපි පිළිගන්නවා. හැබැයි ඒ වගේ මේ ඒගොල්ලන්ට මතු වෙන්න තියෙන්නේ මේ ක්‍රමය විතරයි කියලා ඒගොල්ලෝ හිතන්නේ. ඉතින් මේ සංස්කෘතිය අපි හදාගන්න දැන් ඒකෙන් තමයි අපි ඉදිරියටත් යන්නේ. හරි දැන් දේශපාලනේ විනෝදාස්වාදයේ පිණිසද කියලා පාරේ තොටේ හම් විනෝදවිය තව කොටසකින් ඇහුවා. බලමු ඔවුන් මොනවද කියන්නේ. දේශපාලනේ ඇවිල්ලා විනෝදයක් කියලා තියෙන්නේ ඉතින්. මොකද්ද වෙන්නේ කියලා අපිටමත් අඳුරගන්න බැරි ඉන්නේ තාම. මේ මොකද්ද මේ රටේ ගෙනිහෙන හැටිම ඉතින් පෑදිලිය අපිට තේරෙන්නේ මොකද්ද කියලා. ඒ අය සෙල්ලමක් කරගෙන මේක. ඒ අය තම තමන්ට ඕන කරන යාන වාහන අරව මේවා ගෙන ගන්න මුදල් වෙන් කරන ජනතාව ගැන බලන්නේ නැහැ. දේශපාලන වශයෙන් ජනතාව බලාපොරොත්තු වෙන්නේ විනෝදීවම නෙමෙයි. ඇත්තටම සහනයක් ලැබෙන ජීවිත ජීවීම සඳහා සහනයක් ලැබෙන්න ඕනේ. ජීවත් වීම සඳහා සහනයක් ලැබෙන්න ඕනේ. විනෝදයෙන් හැසිරෙන එක ගැන මිනිසුන්ට ප්‍රශ්නයක් නැහැ. හැබැයි විනෝදයෙන් විතරක් හැසිරීම ගැන තමයි මොකදන්නේ මේ ජනතාවට තියෙන ප්‍රශ්නේ. දැන් දේශපාලනඥයන්ගේ මේ හැසිරීම ඇතුලේ ප්‍රධාන ප්‍රශ්නය අමතක කර මිනිසුන්ට ආස්වාදයක් දීලා ඒකෙන් අර ප්‍රශ්නේ වහනවා කියලා මිනිස්සු කල්පනා කරොත් ඒක වැරදිද? නෑ ඒක හරි. ඉතින් ඒ කියන්නේ අර අපි මුලින් කතා කරුවා වගේ මාධ්‍ය භාවිතා කරලා එක එක ක්‍රමවේද වලින් අර කිව්වා වගේ ප්‍රශ්නේ වහලා හැබැයි ඒක දිග ගමනක් යන්න බෑනේ. දේශපාලඥයෙක් දැනගන්නත් ඕනේ, සමාජය දැනගන්නත් ඕනේ. මේක පුපුරනවා එක මොහොතකට. මිනිස්සුන්ගේ බලාපොරොත්තුවක් තියෙනවා ප්‍රශ්න විසඳෙයි කියලා. දැන් එන්න එන්න දැන් සමහර වෙලාවට වෙන්න ඉඩ තියෙන්නේ දැන් මේ මහත්වරු කතා කරන ආකාරය බැලුවම එක වෙලාවක එක්කෝ විප්ලවයකට හැරෙනවා එපාම වෙලා, නැත්තම් අමුතුම තීන්දුවක් දෙන්න පුළුවන් සමාජයේ. දැන් අපිට එහෙම උදාහරණයක් ලෝකෙන් ගන්න පුළුවන් නේද? ගන්න පුළුවන්. ඒක තමයි දැන් ඩොනල්ඩ් ට්‍රම්ප් එක උදාහරණයක්. අපි ඒ වගේ උදාහරණ ලෝකේ හුඟක් රටවල් වල තියෙනවා. දැන් ඊට පෙර අර විහිළුකාර විකට පක්ෂය මේ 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 ඉතාලියේ. ඒක හේතුව තියෙන්නේ මිනිස්සුන්ට එපාම වෙලා අන්තිමට කියනවා මේක විනාශම කරලා දාන්න ඕනේ. අපිට බෑ ඔය දුවක් වරන් ගිහිල්ලා මිනිස්සුන්ට වෙඩි තියන්න. අපි දාමිනේක යවන්නම් අර දිවි නසා ගන්න බෝම්බයක් වගේ අතුරට ගිහිල්ලා ඕන එකක් කරපු දෙයක්. මොකද අපිට මේ ක්‍රමයෙන් ප්‍රයෝජනයක් නැහැ. අපිටත් නැහැ, අපේ දරුවන්ටත් නැහැ කියලා. ඉතින් අපේ නායකයෝ දැන් මේ තුමාලා කියන එක ඇත්ත තියෙන එක පැතිද? නායකයෝ තමයි මම විගටම කියන්නේ නායකයෝ වගේම බාර ගන්නවා. ඔකෝ නායකයන්ගේ අපි බලාපොරොත්තු වෙන්නේ එතන එල්ලිලා ඉන්න ඒගොල්ලන්ගේ පැවැත්ම නෙමෙයි. සැබෑ නායකත්ව කියන්නේ ඒ අභියෝගවලට මුහුණ දීලා නැත්තම් අයින් වෙලා වෙන කණ්ඩායමකට ඉදිරියට එන්න දෙන එක. ඒක නායකත්වයක්. අර අයින් වෙලා ඉදිරිය දෙන එකත් ඒක නායකත්වයක්. ඉතින් ඒකට අපේ කියන්නේ පොදුව පුද්ගලයව ගැන නෙමෙයි මම කතා කරන්නේ. පොදුව මේ නායකත්ව පන්තිය අපේ සමාජයේ ඒක වුණේ නැත්තම් අන්තිමට තීන්දුව එන්නේ ක්‍රමවේද දෙක. එකක් අවි ආයුධ හරහා. ඒක වෙන්න පුළුවන්. අපේ සමාජ ඉතිහාසයක් තියෙනවා ඒක. ඒක හරි භයානකයි.
නැත්තම් අර සාධකයේ කවුරු හරි මේ විනාශ ගන්න බෝම්බයක් වගේ ඇතුළට දානවා මිනිහෙක් මේක ඔක්කොම විනාශ කරලාම යන්න කියලා. ක්‍රමය සම්ප්‍රදායන් සියල්ල ඊට පස්සේ විනාශ කරලා ඊට පස්සේ ඉතින් මොකද මිනිස්සුන්ට මේක පලක් නැහැ කියලා. ඒකද ඉතින් පලක් නැහැනේ මේකෙන් තියෙන එකෙන් පලක් නැහැ. හරි අපි දෙවෙනි විරාමයටත් කියන්නේ. අද මිලින්ද සමග නියමාර්ථයේ මාතෘකාව දේශපාලනය විනෝදාස්වාදයේ පිණිසද ටිකක් කතා කරා මේ ජනතාවත් අදහස් පළ කළා. දැන් මෙය වළක්වා ගත හැක්කේ කෙසේද කියලා කියන ප්‍රශ්නේ තමයි මම දැන් මෙතන තීරණාත්මක දේ. ඒක මේ හදිසිය කරන්න බැරි වෙයි. හැබැයි එක මොහොතක් එනවා ඒක ඒ වළක්වා ගැනීම හෝ අවම කිරීම මේ සිදුවීම් සිදුවෙන තත්වය අවස්ථාවක් ගන්න පුළුවන්. ඔබතුමාගේ යෝජනාව අවශ්‍ය කියන්නේ ඒක වළක්වා ගන්න අපි සමාජයක් හැටියට මේ දැන් මේ මහත්වරු කතා කරන ඒවා ගැන ගැඹුරට ඒගොල්ලොම හිතලා මේ මේ ඡන්දේ පාවිච්චි කරන එක එක පැත්තක් අනිත් පැත්තෙන් මේ රටේ මේ කියන්නේ අවංක ජනතා සේවයක් කරන්න කැමති කට්ටිය දේශපාලනයට ප්‍රවේශ වෙන්න ඕනේ. ඔබතුමා මේ කියන්නේ මේ අපි හිතමු වෘත්තිකය මං කියන්නේ ඒක එහෙමම වෘත්තිකය වැදගත්. මං කියන්නේ හැබැයි මං කියන්නේ මේ මේ කියන්නේ මේ සීලාචාර මිනිස්සු. මොකද මේ මේ මම මගේ මේ අධ්‍යාපන සුසුකාම ඒ බල ගමන යන එක මම ලොකුවට කියන මොකද දේශපාලන ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ අපි බැලුවොත් එක්සත් ජනපදයේ වුණත් ව්‍යවස්ථා නිර්මාණය කරපු කට්ටිය මේ රටේ වුණත් අපේ දක්ෂ නායකයෝ ඉඳලා තියෙන වෘත්තිකයම නෙමෙයි. වෘත්තිකය අවශ්‍යයි. හැබැයි අවංකව ඇතුල් වෙන පුද්ගලයෝ වෙන්න ඕන සමාජය වෙනස් කරන්න. මොකද අපේ තියෙන දෙයක් තමයි හුඟ දෙනෙක් දේශපාලනයට එනකොට එක්කෝ මේ ක්‍රමයට අහු වෙනවා. මම කිව්වා වගේ කවුරු එන්නේ මේක වරද්දක් කරන්න කියලා නෙමෙයිනේ. නැත්තම් ඒ ඒක අවස්ථාවාදී විදිහට ඒක පාවිච්චි කරනවා. ඉතින් අපි අපිට අවශ්‍ය කණ්ඩායමක් මේ රටට සැබෑ වෙනසක් කරන කණ්ඩායමක්. ඉතින් ඒක වෘත්තිකයෝ වෙන්න පුළුවන් මේ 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 සමාජ නායකයෝ වෙන්න පුළුවන්. නැත්තම් තරුණ සමාජයෙන් විශේෂයෙන්ම මේක වැදගත්. මොකද මට පේන විදිහට තරුණ සමාජයේ දැන් දැන් අපේ මේ අපේ පුතේ වයස සමාජයේ ජේෂ්ඨ සමාජ බලනකොට මේ පක්ෂ දේශපාලනයේ ගෝත්‍රික දේශපාලනයේ ඉන්නවා. හැබැයි තරුණ සමාජයට වැඩි ඒ උනන්දු අඩුයි. අර කැපුවොත් නිල් කැපුවොත් කොළ කැපුවොත් රතු කියන අදහසින් මිදිලා ඉන්නවා. ඉතින් ඒක හොඳයි. හැබැයි ඒ වගේම ඒගොල්ලන්ටත් යම්කිසි දර්ශනයක් තියෙන්න ඕනේ ඒගොල්ලෝ මේක ඉදිරියට යනකොට. අපි ඉස්සෙල්ලම තේරුම් ගන්න ඕනේ මේකේ භයානක පැත්ත. ඒ කියන්නේ මේක මේ මෙහෙම ගියොත් එහෙම අර ඒක මහත්මයා කිව්වා වගේම මේක පුපුරන්න ඉඩ තියෙනවා. ඒකත් ක්‍රමවේදයක්. දැන් උදාහරණයක් හැටියට බැලුවොත් එහෙම අපි පොල් පොට් ගැන කතා කරනවා. ඒ පොල් පොට් න්‍යාය කියන්නේ එයාගේ අමුතු විසුම චරිතයක් වුණාට එයාගේ දර්ශනය තිබුණේ මේ ඔක්කොම පිරිසිදු කරලා මුලින්ම පටන් ගන්නවා. හේතුව තිබුණේ මේක වෙනස් කරන්න බෑ. මේක වෙනස් කරන්න බෑ. ඒක නිසා පටන් ගන්න ඕනේ. වෙන විදියකට මෞසේතුන් මේ මහත්යාගේ තිබුණා සංස්කෘතික විප්ලවය කියලා. ඒක වාමාංශික ඒක වෙන අදහසක්. ඒක අද පිළිගන්න ක්‍රමයක් නෙමෙයි. එතනත් එයා කිව්වේ මුලින්ම පටන් ගන්න ඕනේ වෙනස් කරන්න. මොකද මේ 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 මේකට කොටු වුණාම මේ මේ ගැළවීමක් නෑ කියලා. ඉතින් දැන් අපි කොටු වෙලා ඉන්නේ. අපිට බුද්ධිය තියෙනවනේ මේකෙන් එළියට එන්න. මේ රටේ හිතන්න පුළුවන් කට්ටිය, දර්ශනයක් තියෙන කට්ටිය කණ්ඩායම් එකතු වෙනවා. තව මේක එක පන්තියකට සීමා කරන්නත් බෑ. මොකද සමහරු හිතන්නේ ආ මේක පන්තියකින් කට්ටිය ආම වැඩේ විසඳ එහෙම විසඳෙන්නේ නැහැ. මේක සැබෑ සමාජ මෙහෙවරක් වෙන්න. ආගමික නායකයෝ, සමාජ නායකයෝ ඔක්කොම එකතු වෙලා. දේශපාලන විනෝදාස්වාදයේ පිණිසද තව කොටසක් කියනවා ඒ සම්බන්ධයෙන් තමන්ගේ මතය. එක තුම්පු පාවිච්චි කරලා ජනතාව මුලාවට අන්දලා ජනතාවගේ වරමින් බලයට ඇවිදිලා ඒගොල්ලෝ ඒගොල්ලන්ගේම ලෝකවල ඒගොල්ලෝ විනෝදාංශයක් ලැබෙන තත්ත්වයක් තමයි තියෙන දේශපාලනය කියලා තියෙන්නේ. පාර්ලිමේන්තුවට යවන්න උගත් බුද්ධිමත්ත යවන්න ඕන. රජය මේ දින පහක ලොකු ක්‍රිකට් මැච් එකක් ගහන්නේ. නමුත් මහජනතාව බලාපොරොත්තු වෙන්නේ මේ 50 ඕවර්ස් එහෙම නැත්නම් 20 ඕවර්ස් වගේ ක්ෂණික ප්‍රතිඵල ලැබෙන තත්ත්වයක් දැන් තියෙන වාතාවරණය. මේක තමයි මට ওই සම්පූර්ණ හකුලුවා කියන්න පුළුවන් ඒකයි.
අද මාර්ග නීති කඩන්නේ මැති එමුතුරු මේ කලර් ලයිට්ස් එකව එමුතුරු වන්තර යනවා කඩාගෙන අපි ඉන්න පැත්තට බලාගෙන එමුතුරු යනවා ලයිට්ස් කලර් ලයිට්ස් මුකුලට ගල නැහැ ඒගොල්ලෝ නැහැ ඉතින් නීති දෙකන්නේ රටේ තින්නේ එතනින්ම මිනිහගේ පරිහානිය පේනවනේ රටේ රට කරවන මිනිස්සු වැරදි කරනකොට පොඩි මිනිහ ගැන කතා කරන්න දෙයක් නැහැනේ අර පරණ කියමන් මතක් වෙනවා ඒවා මෙතන කියන්න සුදුසු නැහැ සමහර ඒවා ඒ වගේ කතා කරනකොට දැන් අපි මේ ජනතාව හොඳටම දන්නවනේ මේ වැඩේ එතකොට හැබැයි ඡන්දයක් ලං වුණාම නියෝජිතය තෝරන්න ඕන වුණාම මිනිස් ජනතාව මේ කට ඔක්කොම දේවල් අමතක කරලා දානවාද නැත්නම් අමතක වෙන්න සලස්වනවාද මං කියන්නේ අපි ඒවා කවුරු හරි ඔළුවේ තියන් හිටියනම් මේක වෙනස් කරන්න ඕනේ කියලා වෙනස් කළ යුත්තේ කොතනින් කොයි දේවල්ද කියන එක ගැන අවබෝධයක් තිබුණොත් ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ තීරණය ගන්න ඕනේ හරියට ඒ වෙද්දි මොකද වෙන්නේ ජනතාවට මම හිතන්නේ එකක් ජනතාව හැමදේම සැක කරනවා එන්නේ සැක කිරීම වැඩි ඉතින් අවංකව යෝජනා ඉදිරිපත් කරන පුද්ගලයා සැක කරනවා ඒකත් අසාධාරණ නෑ මොකෝ කිසිම නායකයෙක් දැනට ඒ පොරොන්දු ඉෂ්ට කරලා නෑ මේ සමාජයේ දෙවනුව තියෙන්නේ මං හිතන්නේ ජනතාවගේ තියෙන්නේ අර ඡන්ද කාලයට ගැම්මකට වගේ යනවා ඒක ඒක සාමාන්‍යයෙන් ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන ස්වභාවයක් තමයි ඒ කියන්නේ ඡන්ද කාලයේ තියෙන සටන් පහට වේදිකාවල වෙන දේවල් බලලා ඒ පරිසරය විසින් වෙන පෙළඹවීමක් ඇති කරනවා පෙළඹවීමෙන් ඒක ගැම්මට යනවා ඉතින් ඒක අර ටිකක් ඈත් වෙලා ප්‍රශ්න දිහා බලලා හිතන එක අඩු වෙනවා ඒක තමයි මේ වගේ කාලයට තමයි හිතන්න ඕනේ ඒක එතකොට ඡන්දකට කිට්ටු වෙනකොට ඒ තමා යම් කිසි අදහසක් දරාගෙන ඉන්න පුළුවන්. ඉතින් මොකෝ ඒක අපි තේරුම් ගන්න ඕනේ. මොකෝ හැම දිනාටම මේක ගැන හිත හිත ඉන්න බෑනේ. එදිනෙදා පීඩණය තියෙනවා. ඉතින් ආණ්ඩුවක් ගැන යම් කිසි මොකෝ සාමාන්‍යයෙන් ප්‍රජාතන්ත්‍රවාදයේ වෙන්නේ ආණ්ඩුවකට පක්ෂව නෙවෙයිනේ ඡන්ද දෙන්නේ. ඒ කියන්නේ පක්ෂකට පක්ෂව නෙවෙයි විරුද්ධව දෙන්නේ. ඒ කියන්නේ ආණ්ඩු කරන ආණ්ඩුවට විරුද්ධව ඡන්දයක් දෙනවා ආණ්ඩුව එලවලා දාන්න. කවුද එන්නේ කියන එක ගැන ලොකුවට හිතන්නේ නැහැ. ඒක තමයි ස්වභාවය කියන්නේ සාමාන්‍යයෙන් ස්වභාවය ප්‍රජාතන්ත්‍රවාදී. මොකෝ ඒක ඒක ආණ්ඩුවක් බලේ ඉන්නවා. ඒක යම් කිසි පීඩනයක් තියෙනවා. ඒක වෛරයක් තියෙනවා. කාලයක් ඉඳලා තියෙනවා. ඉතින් ඒකට විරුද්ධව තමයි ඡන්දේ පාවිච්චි කරන්නේ. ඒ වෙනසක් වෙනකොට. ඉතින් අපි ටිකක් ඊට වැඩි මේ මං හිතන්නේ මේ මධ්‍යස්ථව හිතලා බුද්ධිමත්ව හිතලා කරන්න ඕනේ මේ. හැබැයි දැන් මේ මොන තත්වයක් යටතේ වුණත් ඔබතුමා විශ්වාස කරනවද මේ පේන තෙක්මානේ මේ දේශපාලනේ විනෝදාස්වාදයේ පිණිසද කියලා අහන ප්‍රශ්නෙට නෑ එහෙම වෙන්නේ නෑ කියන උත්තරේ හම්බ වෙයි කියලා මං හිතන්නේ ෂණික උත්තර විසඳුමක් නෑ හැබැයි මේ අපි ඉන්නේ මං හිතන්නේ තීරණාත්මක මොහොතක මොකෝ මට පේන්නේ මිනිස්සුන්ගේ දැන් මෙතෙන්ටම ඇවිල්ලා වගේ මිනිස්සුන්ට දැන් කියන එකෙන් පේනවා ඉතින් ඊළඟ තීන්දුව අර මං කිව්වේ උණ්ඩෙන් දෙන්නේ බෝම්බෙන් දෙන්නේ නැත්තම් සම්පූර්ණයෙන්ම අර මං කිව්වා වගේ වගකීමක් නැතුව ඡන්දයක් දීලා ඒ විදියට මේක පුපුරන එකද නැත්නම් බුද්ධිමත්ව මේක හරවනවද හිතලා කරනවද කියන එක ඕක තමයි තියෙන්නේ මන්නම් කියන්නේ මං අපේක්ෂා කරන්නේ බලාපොරොත්තු වෙන්නේ ටිකක් හිතලා අපි අපේ සමාජ බුද්ධිමත් මේ කියන තර්කෝලින් පේනවා වෙන දේවල් දිහා අපිම සිල්ලෙන් ඉන්නවා ලෝකේ වෙන දේවල් ගැන අවබෝධයක් තියෙනවා ඉතින් අපේ සමාජයට අවබෝධයක් නැහැ කියන්න බෑ බුද්ධිමත් වෙයි කියන්න බෑ ඉතින් ඒක ඒ කොටස පාවිච්චි වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. හැබැයි මට සැකයක් තියෙනවා. ඉතින් සමාජයේ සාමාන්‍යයෙන් සමාජවල මේ විදිහට ඒක වෙයිද නැද්ද කියලා මම දන්නේ නැහැ. ඔව් අපි විශ්වාස කරන්නේ නැහැ දේශපාලනය ගැන අනාවැකි පළ කළ හැකි කියලා. මොකද මේ හැසිරීම වලට හේතු වෙන දේවල් බොහෝ විට වෙනස් වෙනවා. ඒ නිසා හරි අමාරුයි ඒක නෑ මම කියන්නේ. කොහොමසුදී ඔබතුමා අපි අද දේශපාලනේ විනෝදාස්වාදයේ පිණිසද කියලා තමයි මාතෘකාව කරගත්තේ. අද රාත්‍රියේ යම් අවස්ථාවල මේ මාතෘකාවට අදාළ දේවල් දකින්න අහන්න ලැබෙන්න ඉඩ තියෙනවා. හැබැයි ඉදිරියේදී එහෙම නොවේවා කියලා ප්‍රාර්ථනා කරගෙන අපි සමුගෙන යනවා. බොහොම ස්තුතියි ඔබතුමාට නැවතත්. ඔබට සුබ රාත්‍රියක්. ලබන සතිය අපි නැවතත් මුණ ගැහෙනවා.